වන මාරක රෝගයන්ද අමනුෂ්‍ය ආදී උපද්‍රවයන්ද නැති වී තම අභිමතාර්ථ සඵල වී දියුණුව සැලසෙන අතර සියලු උවදුරු වලින් මිදී නිදුක්ව නිරෝගීව මෙලොව ජීවිතය වාසනාවෙන් හා සෞභාග්‍යයෙන් පිරී ඉදිරියේ ගොස් මිත්‍රලාභ උසස් අයගේ ඇසුර ලැබී පවුල්වල අසමගිකම් නැති වී වාසනාවම උදාවනු ඇත.